අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ අර අපි කලින් numpy ගැන හොඳ knowledge එකක් ගත්තා, basic knowledge එකක් ගත්තා, පොඩි දේවල් implement කරලා බැලුවා. අන්න ඒ දේවල් use කරලා කොහොමද මේ වගේ practical application එකකට use කරලා මේ data handling, data set read කරන්නේ කොහොමද? අන්න ඒ වගේ පොඩි idea එකක් දෙන්න තමයි මම මෙන්න මේ example එක මේ exercise එක design කරලා තියෙන්නේ. එතකොට මම කලින් කිව්වා වගේ මේකේ බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ details ටික අරගෙන මේ student details ටික අරගෙන maths physics chemistry ටික ගත්තාට පස්සේ ඔය maths physics chemistry marks ටිකෙන් average marks ටික calculate කරලා ඊට පස්සේ average marks ටිකට අදාළව සහ average marks එකත් එක්කම තව මේ හැම subject එකටම හැම student ගෙම ගත්ත grade එක මොකක්ද කියලා හොයන්න තමයි මම මේ exercise එක design කරලා තියෙන්නේ. එතකොට ඒ ඔක්කොම කරන්න කලින් අපි බලමු කොහොමද මේ data set එක read කරගන්නේ. read කරගෙන ඔය file ඔය data ටික අරගෙන ඊට පස්සේ අර මම කිව්ව average හොයලා grades හොයලා අපව අලුතෙන් කොහොමද ෆයිල් එකේ රයිට් කරන්න කියලා අපි ඊළඟට බලමු. මම දැන් ඉස්සෙල්ලාම මේක යූස් කරලා අපේ data set එක load කරගන්න හැටි මම කියලා දෙන්නම්. අපි මේ වැඩේට යූස් කරන්නේ pandas library. pandas වල තියෙනවා ගොඩක් useful library එකක්. අපි pd කියලා library එක load කරලා module එක load කරලා ඔය module එකේ තියෙනවා read csv කියලා function එකක් ගොඩක් useful function එකක්. ඒකෙන් අපිට ඔය වගේ csv files load කරගෙන array එකකට load කරගන්න පුළුවන් යාව. right? අපි මෙතන දෙන්න ඕනේ ඔය පාත් එක ඒ ෆයිල් එකේ පාත් එක එක්ක ඔයාට දැන් මගේ දැනට මේ ලොකේෂන් එකේම තියෙන හින්දා මගේ කෝඩ් එක තියෙන තැනමයි මේක තියෙන්නේ. මගේ කෝඩ් එක දැන් මෙන්න numpy tutorial කියන එකනේ ඒකේ තැනම තමයි මේ CSV ෆයිල් එක තියෙන්නේ. ඒතකොට ඒ වෙලාවට ඔයාට පුළුවන් relative path එක උනත් දෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. right? relative path එක උනත් දෙන්න පුළුවන් මේ විදිහට. හැබැයි ඕනනම් ඔයාලට absolute path එකක් දෙන්න පුළුවන් මේ වගේ. හැබැයි absolute path එක දෙනකොට අනිවාර්යෙන් මෙන්න මේ ඔයා කෙලින්ම මේ ඇඩ්‍රස් බාර් එකෙන් කොපි කරලා ගන්න එක මෙතෙන්ට දානකොට මෙන්න මේ R කියන regular expression කියන මාක් එක දෙන්න නැත්නම් එහෙනම් මේක read කරද්දි එක ප්‍රශ්න එනවා. ඔය නැත්නම් ඔයාලා manually මෙන්න මේක ඔය R දැම්මේ නැත්නම් මෙන්න මෙහෙම manually මේක අනිත් පැත්තට මාරු කරන්න. ඉතින් ලේසි වැඩේ අර ඇඩ්‍රස් බාර් එකෙන් ඔයා කෙලින්ම ගන්න location එක folder එකේ ඇඩ්‍රස් බාර් එකෙන් location එක අරගෙන කරන්න තියෙන්නේ. මේවා මාරු කරගෙන ඉන්න ඕනේ නැහැ. කෙලින්ම R එකක් ඉස්සරහට දාන්න. එතකොට එයා ඒක automatically convert කරගන්නවා. right? හරි. එහෙනම් අපි මෙහෙම තමයි data set එකක් create කරගන්නේ. දැන් මෙහෙම data set එකක් create කරගත්තාම මේ data set එක load වෙන්නේ pandas data frame object එකකට. pandas data frame object එකට. pandas ගැන මම එච්චර මේකේ detail කතා කරන්න යන්නේ නැහැ. මොකද අපි ඉස්සරහට pandas use වෙන තැන් තියෙනවා. ඒකෙදි මම in detail කතා කරන්නම්. හැබැයි මේ pandas data frame එකක් එක්ක වැඩ කරන්නත් ඔයාලට පුළුවන්. pandas data frame එකක් කියන්නේ පොඩ්ඩක් වෙනස් එකක්. ඒකේ අපිට ඔය data pre-processing, data imputation, missing values තියෙනවා අයින් කරගන්න, ඊට පස්සේ ඒවා categorize කරගන්න, data feature engineering කියන section එකට ගොඩක් useful මේ library එකක් තමයි pandas කියන්නේ. data set එක වැඩ කරද්දී, data set එක වැඩ කරද්දී අපිට ගොඩක් useful වෙන library එකක් තමයි pandas කියලා කියන්නේ. හැබැයි මම අද මේකදී use කරන්නේ pandas වල මෙන්න මේ එකම function එක අපි use කරන්නේ read csv විතරයි. right? හැබැයි මම දැන් මේ දැන් මේක load වෙනවා කියලා මම කියවනේ pandas data frame එකකට. ඔයාලට දැන් pandas data frames ගැන එච්චර ලොකු knowledge එකක් නැහැ. සහ pandas data frame වලට වඩා අපිට මේක numpy array එකට load කරගත්තා නම් ගොඩක් ලේසියෙන් අපිට වැඩ කරගන්න පුළුවන්. මොකද අපි numpy දන්නවා දැන්. පොඩ්ඩක් දන්නවා. ඒකෙන්ද මම මොකද කරන්නේ මේක data frame එකට load කරගන්නේ නැතුව pandas data frame එකට load කරලා නැතුව numpy array එකට කෙලින්ම load කරගන්නවා. ඒක ඔයාලට කරන්න පුළුවන්. කලින් code එකම තමයි. එකම එක වෙනස මෙතන dot values කියලා ඔයා දැම්මම නම් හරි. අවසානට dot values read කරලා අවසානට වරහන වහලා dot values කියලා දාන්න. එතකොට අන්න මේක pandas data frame එකකට නෙමෙයි. මොකද pandas data frame ගැන තාම ඔයාලට ලොකු knowledge එකක් නැති හින්දා මම ඒක ගැන කතා කරන්නේ නැහැ. හැබැයි අපි අද කතා කරන්නේ numpy ගැනනේ. numpy ගැන හොඳ knowledge එකක් තියෙන හින්දා මම numpy array එකටම load කරගන්නවා. කරන්න තියෙන එකම දේ pandas read csv එකෙන් csv file එකක් read කරලා ඒ data ටික numpy array එකට දාගන්නවා නම් ඒ දාගන්නේ මෙන්න මේ විදිහට. ඔයා array එක ගත්තා dot values කියලා දාගත්තා data set එක ගත්තා. right? එතකොට මේක අපි අර දාන්න numpy array එකට එනවා. කොහොම ලේසි. right? එතකොට අපි මොකද කරන්නේ දැන් මේ numpy array එකෙන් අපි කරන්න ඕනේ ඉස්සලාම average එක හොයන්න ඕනේ. right? දැන් මේක array එකක් කර අපිට පුරුදු array එකක්. ඒ කියන්නේ අපි CSV file එක Python code එකක් ඇතුලේ array එකට දාගත්තා. බොහොම ලේසි. දැන් මෙතනින් එහාට ඔයාලට ඕන වැඩක් කරන්න පුළුවන්. දැන් ඔයාලට මේක array එකක් කියලා sure නැත්නම් අර ටික කරලා බලන්න මේ dataset.ending බලන්න. ending කියන එක එන්න ඕනේ 2යි කියලා. ඊට පස්සේ dataset.shape බලන්න. ඒකත් එන්න ඕනේ 100ද 20 ගුණ කිරීම 4 වගේක් එන්න. ඕනනම් තව sample value එකකුත් දාලා බලන්න. ඔච්චරම sure නැත්නම්
අපි දාගමු නිකන් 2 5 වගේ print කරලා බලන්න 2 5 නෙවෙයි 2 3 වගේ print කරලා බලන්න මම මෙතන මේක run කරලා ඉන්න එතකොට file does not exist හරි හරි මම මේ පරණ පාත් එකක් දාලා තියෙන්නේ මම විනාඩියෙන් මේක අලුත් පාත් එක දාන්නම් මෙතනට එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ හරි මේක තමයි මගේ අලුත් පාත් එක දැන් ප්‍රශ්නයක් නැහැ right මේ තියෙන මෙතනත් වෙනස් කරන්න ඕනේ ඒකමනේ හරි මේ තියෙන්නේ ඔන්න data set එක print කරලා තියෙනවා ඊට පස්සේ ending 2යි rows and columns තියෙන ඊට පස්සේ 20යි 4යි rows 20යි column 4යි 35 කියලා print කරලා තියෙනවා 2 3 බිංදුව 1 2 2 3 2 3 බිංදුව 1 2 2 2 3 බිංදුව 1 2 3 හරිනේ 35 හරිනේ 35 තමයි මෙතන print කරලා තියෙන්නේ. එහෙනම් අපිට දැන් verify කරගන්න පුළුවන් මේක නම් numpy එකක් කියලා. එහෙනම් ඔන්න අපි කෙලින්ම CSV file එකක් දාගත්ත numpy එකට. බොහොම ලේසි එක function එකයි use කරේ read CSV විතරයි. right? ඊට පස්සේ average එකනේ හොයන්න ඕනේ නේද? දැන් මේ බලන්න. ඔයා කරන්න ඕනේ මොකද්ද? බොහොම සරලයි. අර අපි කලින් ඉගෙන ගත්ත indexing and slicing අපිට use කරන්න පුළුවන්. මේ section එකේ right? මෙන්න මේ section එකේ ඔයා ගන්න ඕනේ මොන mean එකද average එක ගන්න ඕනේ කොයි පැත්තටද row wise average එක ගන්න row wise right එහෙනම් බලන්න මම මේ කරන දේ හරිද කියලා මම කරන දේ හරිද කියලා පොඩ්ඩක් බලන්න data set එකේ all rows 1 to n මම ඕන මේක කියනනම් 1 2 3 4 right 1 to 4 මේවා දැම්මත් ප්‍රශ්නයක් නැහැ all rows 1 to 4 ඒ කියන්නේ ඔන්න ඒ කහ පාටින් highlight කරලා තියෙන section එක හරිනේ 0 1 2 3 4 right එතකොට 1 to 4 හරි 0 1 0 1 2 3 0 to 4 right ඊට පස්සේ mean එක ගන්න කියන්නේ axis 1 එකේ axis 1 කියලා කියන්නේ මතකයි නේද මේ පැත්තට axis 0 මේ පැත්තට axis 1 එහෙනම් මම row wise මෙයාට ගිහිල්ලා mean එක ගන්න කියනවා එතකොට මොකද වෙන්නේ එහෙනම් ඔන්න අපි අර කලින් ඉගෙන ගත්ත විදිහට මේ පැත්තෙන් average එක ගත්තාම හැම එක්කෙනාගේම ඔය set එකේ mean value එක එනවා right මේ තියෙන්නේ ළමයි 20 දෙනාගේ average ටික එහෙනම් ඔන්න අපි average එක calculate කරලා ඉවරයි ඊට පස්සේ අපි ගාව තියෙන ෆන්ක්ෂන් එකක් ඔයාලා මේක දන්නවනේ නේද find rate ෆන්ක්ෂන් එක find rate ෆන්ක්ෂන් එකට මොකද වෙන්නේ අපි දානවා මාක් එකක් ඉන්පුට් එක විදිහට එවනවා ෆන්ක්ෂන් එකට ඊට පස්සේ මාක් එක 0.35 අතර නම් grade එක F 35 45 අතර නම් grade එක S 45 65 අතර නම් grade එක C මේක අතර නම් B ඔය විදිහට අරගෙන අවසානට මේ ෆන්ක්ෂන් එකෙන් grade එක return කරනවා අපි දැන් functions ගැන වාඩ knowledge එක තියෙන හින්දා මම මේක ආයෙ වාට explain කරන්න යන්නේ නැහැ ඊට පස්සේ මොකද කරන්නේ මේ බලන්න පොඩ්ඩක් අලුත් දෙයක් මම for I in data set දැන් අර අපි use කරපුවා තමයි මෙතන තියෙන්නේ මොකද්ද මේක තියෙන්නේ for I in data set දැන් maths එක අපි හොයන්නේ maths එක හොයන්න නම් අපි මෙන්න මේ row එකේ යන්න ඕනේ يعني මේ column එකේ 0 1 column number 1 එකේ යන්න ඕනේ maths grade එක හොයන්න මම මොකද කරන්නේ මම maths grades කියලා array එකක් හදලා තියෙනවා numpy array එකට මම ඒක convert කරගන්නවා මොකද මම කරන්නේ for I in data set first column එකේ කියන්නේ maths marks දිගේ මෙයා යනවා 1 by 1 iterate වෙනවා. ඒතර I කියන්නේ මොකද්ද? එකපාරට එක mark එකක්. ඒ mark එක අපි දානවා find grade function එකට. find grade function එකට දාපුවාම grade එක එනවා. එහෙනම් grade එක තමයි මේ maths grade කියන array එකට assign වෙන්නේ. right? ඊට පස්සේ මම මේක print කරලා මොකද කරන්නේ? ආපහු මම මේක column vector එකක් බවට convert කරගන්නවා. මේ බලන්න. මේක තමයි එන්නේ ඊට පස්සේ මේක මම මේකට කන්වර්ට් කරගන්න. මේ තේරුණා නැත්නම් ආයෙ පාරක් අපි යමු බලන්න. හරි. data set i. හරි. මේක අපි මෙහෙම print කරමු දැන් ඔයාලට තේරෙන්න ඕනේ. මම data set i ව පෙන්නන්නම් ඉස්සෙල්ලා. data set
1 මොකද්ද මේ කියන්නේ data set එකේ පළවෙනි කොලම් එක. يعني පළවෙනි කොලම් එකේ තියෙන්නේ මොකද්ද 0 1 මේ අර maths marks ටික තමයි තියෙන්නේ. එහෙනම් ඔය කොලම් එක තමයි මේ print වෙන්නේ. right ඊට පස්සේ මම යවනවා loop එකක් for I in data set කියලා I print කරලා බලමු මොකද්ද I print වෙන්නේ කියලා. හරි. එහෙනම් loop එක individually elements through යනවා. ඒකනේ මේ වෙන්නේ for I in data set. එක value හැම value එක through 1 by යනවා. ඉතින් මේකම මම fine grade I කිව්වොත් මොකද වෙන්නේ? මේ I ව fine grade එකට දාලා grade එක තමයි දැන් ඔයාලට පෙන්නන්නේ. I නෙමෙයි. I ව fine grade එකට දාලා එන return grade එක තමයි මෙතන දැන් පෙන්නන්නේ. right? මම මොකද කරන්නේ? ඉතින් ඒක හිමීට array එකකට assign කරගන්න. ඉතින් ඔයාලට මේ වගේ array එකක් එන්නේ. මම මොකද කරන්නේ? ඒ array එක කොලම් වෙක්ටරයක් විදිහට කන්වර්ට් කරනවා. අයි කොලම් වෙක්ටරයක් විදිහට කන්වර්ට් කරන්න කියලා මම පස්සේ කියනවා. ඉතින් ඔය maths වගේම ඊළඟට දෙවෙනි row එක දාගන්නවා physics marks තියෙන එක physics grade කියලා array එකකට දාගන්නවා. ඊළඟට chemistry marks උත් chemistry marks chemistry grades කියලා array එකකට දාගන්නවා. එහෙනම් මොකද කරන්නේ? average එකත් කොලම් වෙක්ටර් එකකට අපි හදාගන්නවා. එහෙනම් අපි ගාව දැන් තියෙනවා maths grades ටික කොලම් වෙක්ටර් එකක් තියෙනවා. physics grade ටික කොලම් වෙක්ටර් එකක් තියෙනවා. chemistry grades ටික කොලම් වෙක්ටර් එකක් තියෙනවා. average එක කොලම් වෙක්ටර් එකක් තියෙනවා. එහෙනම් මේක තමයි අපේ පරණ data set එක. ඔය පරණ data set එකට මම මොකද කරන්නේ? append කරනවා axis 1 එකට. මොකක්ද axis 1 කියලා කියන්නේ? නේ? axis 1 කියන්නේ මේ පැත්තට නේද? එහෙනම් මම මෙන්න මේ පැත්තට right තේරෙනව නේද? අපි column vectors ටික හදාගන්න තියෙන්නේ. ඔය column vectors ටික මොකද අපි කරන්නේ? මෙන්න මේ පැත්තට axis 1 එක දිගේ axis 1 එක දිගේ අපි append කරගෙන යනවා. අපි ඉස්සල්ලාම දාගන්නවා maths grade එක. දැන් data set එක කලින් තිබ්බේ මේක. එයාට දැන් maths grade එක assign වෙනවා. ඔන්න maths එක assign වුණා. right? ඊළඟට මොකද කරන්නේ? ඒකට අපි ආපහු add කරනවා physics එක. ඊළඟට chemistry එක. ඔය විදිහට අපි add කරගෙන යනවා. right? අවසානට මොකද්ද අපි කරන්නේ? append කරනවා axis 1 එක. දැන් මේ axis එක වටිනවා. මොකද අපි කරන්න ඕනේ column එකක් තමයි අපි append කරන්නේ. ඒකයි axis 1 කියන්නේ. axis 1 එකට append කරනවා කියන්නේ column එකක්. ඔයාලට row එකකට append කරගන්න ඕන නම් කියන්නේ දැන් ළමයෙක්ගේ details add කරනවා නම් අන්න row එකකට add කරගන්න ඕනේ. හැබැයි හැමෝගෙම ළමයිගේ maths grades add කරද්දී ඔයා column එකකට add කරගන්න ඕනේ. එහෙනම් column wise තමයි මේ add කරගෙන යන්නේ. right? පැහැදිලිද? ඊට පස්සේ අවසානට ඔයා add කරනවා අර average කරගත්ත column vector එකත් add කරනවා. ඊට පස්සේ මොකද කරන්න තියෙන්නේ? කෙලින්ම ඔයාට මේක np.save කියලා method එකක් තියෙනවා. np.save කියන method එකෙන් මොකද්ද කරන්න පුළුවන්? ඔය data set එක save කරගන්න පුළුවන්. මම මේක run කළාද? ඔව්. මම run කරා නම් ඔව්. මේ np.save කියලා method එකක් තියෙනවා. මේ තියෙන්නේ file එකේ නම. මේ තියෙන්නේ ඔයා write කරන numpy array එක. ඒ np.save එකෙන් ඔයා numpy array එක physical file එකකට save කරගන්න පුළුවන්. ඒක තමයි මේ කරලා තියෙන්නේ. ඒ physical file එක තමයි මෙතන හැදෙන්නේ. මේ තියෙන්නේ. කො dataset.npy. හැබැයි මේ dataset.npy කියන එක ඔයාලට මොකෙන්වත් ඕපන් කරගන්න බෑ. මොකක්වත් පේන්නේ නැහැ. හැබැයි මේ dataset.npy කියන එකේ මොකක්ද තියෙන ස්පෙෂලිටි එක? ඔයාලට වෙන කෝඩ් එකක ඕක ලෝඩ් කරගන්න පුළුවන් ආපහු. right? ඒ කියන්නේ මෙහෙම. import numpy as np np.load dataset.npy ඕක ලෝඩ් කරගන්න පුළුවන් මොකෙකට හරි මේ විදිහට. New dataset, new dataset. හරි. මං හිතන්නේ මේක මම රන් කරන්න මුලින් ඉඳන් කියන්නේ. අපි මුලින් ඉඳන් රන් කරමු ආපහු. හරි. දැන් බලමු ලෝඩ් කරගන්න. new dataset.npy. අයි මේක ලෝඩ් වෙන්නේ නැත්තේ.
හරි මම හිතන්නේ මේකේ ප්‍රශ්නේ තියෙන්නේ දැන් සාමාන්‍ය numpy arrays එකම data type එකේ තියෙනවනේ දැන් මේක ඇතුලේ strings තියෙනවා numbers උත් තියෙනවා ඒ හින්දා ඒක දෙකම තියෙන හින්දා තමයි මම හිතන්නේ මේ array එක එන්නේ ඒක හින්දා ඔයාලට මේ CSV ෆයිල් එකකටත් numpy save txt කියලා save කරන්න බෑ මේකත් error එකක් එනවා මේ numpy CSV කියලා save කරන්න බෑ සාමාන්‍යයෙන් numpy array save කරද්දී ඒක එකම data type එකේ තියෙනවනේ එක්කෝ floats එහෙම නැත්නම් එක්කෝ numbers එහෙම නැත්නම් strings මේකේ දෙකම තියෙන හින්දා තමයි ඔය array එක එන්නේ හැබැයි මේ method එක අපිට use කරන්න පුළුවන් ආපහු අපිට ඔය data set එක data frame එකකට pandas data frame එකට save කරගන්න පුළුවන් df කියලා අපිට assign කරගන්න පුළුවන් data frame එකකට pandas data frame එක numpy array එකට නෙමෙයි දැන් හැම එකටම solution එකක් තියෙනවා දැන් මේක එකම ප්‍රශ්නේ තියෙන්නේ මේක save කරන්න බැරි මේ case එක තියෙන්නේ ඕක just numbers විතරක් නම් ප්‍රශ්නයක් නෑ හැබැයි numbers strings දෙකම තියෙනවා right ඒකයි මේක කරන්න බැරි එකපාරේ ඉතින් අපිට solution එකක් තියෙනවා ඔය data set එක ඔය numpy array එක ආපහු convert කරගන්න data frame එකට pandas data frame එකට pandas data frame අපි මේ data set එක යනවා data කියන එකට යවලා මේ df එක ගන්නවා එහෙනම් ඔන්න data frame එකක් අපි ගත්තා ඊට පස්සේ මොකද කරන්නේ අපිට පුළුවන් ඔය data frame එක ඔහොම කරන්නත් පුළුවන් එහෙම නැත්නම් අපිට columns ටික දෙන්නත් පුළුවන් columns වලට නම් ටික දෙන්නත් පුළුවන් මේ වගේ එතකොට මේකේ කරන්නේ කෙලින්ම නිකන් normal data set එකකට data frame එකකට convert කරනවා මේකේ කරන්නේ මේ විදිහටම තමයි හැබැයි column වලට අපි නමක් දෙනවා හැම column එකකටම name maths physics ඒ වගේ එහෙම කරන්නත් පුළුවන් right කොහොමද අවසානට අපි කරන්නේ right අවසානට අපි කරන්නේ ඔයාලට මේක save කරන්න පුළුවන් new dataset.csv කියලා df to csv data frame එකේ method එකට අපි call කරනවා to csv කියලා. දැන් මේ ඔක්කොම pandas වලින් යන්නේ. right? ඒක run කළාම මොකද වෙන්නේ? මේ විදිහට ඔයාලට file එකක් බලා ගන්න පුළුවන්. මම හිතන්නේ new dataset නෑ new dataset මේ තියෙන. right? බැලුවා. දැන් මේකේ ඔයා සමහරවිට දකින්න නැති පැරාමීටරයක් තිබ්බා index false. මේ index false එක නැතුව දුන්නොත් index අපි true කරලා දුන්නොත් මොකද වෙන්නේ? index true කරලා දුන්නොත් එහෙම අර මේ column නැත්තම් row පැත්තෙන් number එකක් වැටෙනවා මට මතක විදියට බලමු. ඔව් මේ තියෙන්නේ. row number එකක් වැටෙනවා. index true කරලා දුන්නොත් එහෙම row number එක වැටෙනවා එච්චරයි. right? දැන් මෙතන මේ array එක ආවට බය වෙන්න එපා මොකද මම මේවට array එක පෙන්වන්නමයි ඕනුනේ. numpy වලින් ඔයාලට මේ එකපාර save කරගන්න තිබ්බා මේ method එක use කරලා CSV file එකට. හැබැයි කරන්න බැරි උනේ මේකේ ඔය strings උයි numbers උයි ඔක්කොම එකට තියෙන හින්දායි ඔය එක බැරි උනේ. ඒකට solutions තියෙනවා. හැබැයි මම ඒව ගැන කතා කරන්න යන්නේ නැහැ. දැන් අපි ඉතින් වෙන solution එකක් හොයාගත්තා. මොකද්ද? අපි data මේ numpy array එක data frame එකකට convert කරගත්තා. ඒ data frame එක අපි ආපහු CSV file එකට මෙන්න මේ method එක use කරලා convert කරා. right? එහෙනම් හොඳ example එකක් අපි slicing and indexing use කරලා average calculate කරලා grades calculate කරලා මේ වගේ බොහොම සරල example එකක් කරගත්තා. හරි. එහෙනම් අපි ඊළඟ tutorial එකේදී හම්බෙමු. ඊළඟ tutorial එකේදී කතා කරන්නේ matplotlib ඊට පස්සේ අපි OpenCV module එකට move වෙනවා.